දවසක් කියලා අදත් යාළුවෝ ඔක්කොම සාදරයෙන් පිළිගන්නවා හරින්දු ටෙක් ෂෝ වෙතින් එන තවත් එක් වීඩියෝ එකකට. අද වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඇප් රිව්යු එකක්වත් ඔයාගේ ෆෝන් එකේ ටිප්ස් එකක්වත් නෙමෙයි. ඇප් රිව්යු එකක් කිව්වොත් හරි ඒ වුණාට මේක Emoney ඇප්ලිකේෂන් එක. ඉතින් ඔයාලට මේකේ ගේම් එකක් ප්ලේ කරලා සල්ලි හොයන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් තමයි මම අද වීඩියෝ එකට ඔයාලට අරගෙන ආවේ. මම මේ ඇප් එක පාවිච්චි කරලා විඩ්‍රෝල් එකකුත් කරා. ඉතින් ඔයාලට මේ ඇප් එක විශ්වාසවන්තයි කියලා මම කියනවා 100%ක්ම. සල්ලි එවෙලම අපිට විඩ්‍රෝල් කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට මේ ලින්ක් එකේ ගිහින් ඔයාලට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඇප් එකට අපි රෙජිස්ටර් වෙන විදිය බලමු. වීඩියෝ එකට යන්න කලින් ඔයාලට මතක් කරන්න channel එක තාම subscribe කරලා නැත්නම් පාර රතු පාට subscribe button එක එකපාරට touch කරලා පස්සේ notification bell icon එක all කියලා click කරගන්න. මේ වීඩියෝ එකට හොඳයි කියලා හිතනවා like එකක් දාන්න. ඔයාගේ මතකද වලින් comment කරන්න. වීඩියෝ එක යාළුවෙකුටත් වටීවි කියලා හිතෙනවා නම් Emoney ගැන හොයන යාළුවෙකුට වීඩියෝ එක වටීවි කියලා හිතෙනවා නම් share කරන්න මතක කරන්නත් එපා. අපි වීඩියෝ එකට යමු. ඔයාලට මේ ඇප්ලිකේෂන් එක මම කලින් කිව්ව විදිහට මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ගිහින් ඩවුන්ලෝඩ් කරගත්තොත් මට පොඩි වාසියකුත් එනවා. ඔයාලට වාසියක් එනවා. ඒ කියන්නේ ඔයාලට පොයින්ට් ගාණක් එනවා මටත් එනවා. ඉතින් ඔයා එහෙම කැමති නැත්නම් ඔයාලට මේ විදිහට ගිහින් ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් නම මේ විදිහට ගහලා. ඉතින් මම මේක දැන් ඇප් එක ඕපන් කරගන්නවා. දැන් මම මේ විදිහට ඇප් එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ ඇප් එක ඕපන් කරගද්දි. ඇප් එක ඕපන් කරගද්දි ඔයාලට මෙතන තියෙනවා new game continuous wallet මේ විදිහට තියෙනවා. ඉතින් ඔයාලා මෙතන එකටම කරන්න තියෙනවා register වෙන්න wallet කියන එක උඩ touch කරන්න තියෙන්නේ. ඉතින් දැන් මම wallet කියන එක උඩ touch කරා. sorry යාළුවනේ පොඩ්ඩක් ඉන්න. මම මේ විදිහට wallet කියන එක උඩ touch කරාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් syncing continuous with Facebook කියලා තියෙනවා. ඔයාලට Facebook account එකක් නැත්නම් ඔයාලට මේ විදිහට බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඔයාලට Facebook account එකක් තිබ්බොත් ඔයාලට continuous with Facebook කියන එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට එහෙම කරන්නේ නැතුව ඔයාලට මේ syncing කියන එක උඩ touch කරාට පස්සේ ඔයාගේ mobile phone එකේ තියෙන Gmail අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට Gmail බලා ගන්න පුළුවන්. දැන් මම මෙතන Gmail බලන්න නෑ. මම ඒවාට Gmail එක සිලෙක්ට් කරගෙන log වෙන්න පුළුවන් ලේසියෙන්ම. දැන් මම Gmail එක සිලෙක්ට් කරගෙන log වෙන්න හදන්නේ. හරි ඉතින් යාළුවනේ දැන් මම Gmail එකක් ගහලා log වුණා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් enter Coinbase email කියලා තියෙනවා. ඔයාලට Coinbase account එකක් හදාගන්න විදිය නැත්නම් දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් YouTube එකට ගිහින් ගොඩක් වීඩියෝ තියෙනවා how to create Coinbase account Sinhala කියලා ගහුවාම ඔයාලට Coinbase account එක හදාගන්න විදිය වීඩියෝ ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට මේ වීඩියෝ බලලා Coinbase account එකක් දැම්මම හදාගන්න පුළුවන්. ඉතින් මම මෙතන Coinbase account එකේ Gmail එක ගහනවා. හරි ඉතින් යාළුවනේ මම මේ විදිහට account එකේ Gmail එක ගැහුවට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් save account info කියලා මේ විදිහට තියෙන option එක. ඒක ඔයාලට touch කරන්න තියෙන වගේ Coinbase account එකේ password Gmail එක ගැහුවට පස්සේ ඉතින් ඊට පස්සේ මේ විදිහට ටික වෙලාවක් ඉන්න තියෙන්නේ. ටික වෙලාවකින් ඔයාලට continuous වෙනවා. ඒක බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි දැන් ගේම් එක ප්ලේ කරගමු. දැන් මම මෙතනින් බැක් වුණා. ඊට පස්සේ ඔයාලට තියෙන විදිහට new game කියන එක උඩ touch කරන්න. ඊට පස්සේ මේ පොඩි ඇඩ් එනවා. ඒ ඇඩ් ඔයාලට ක්ලෝස් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ගේම් එක අපිට ප්ලේ කරන්න තියෙන්නේ. දැන් මම මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා මේ ගේම් එකක් දැකලාත් ඇති මීට කලින්. ඔයාලට මේ විදිහට එක කෙලින් තියෙන තුනක් විතර තියෙන ඒවා කපන්න තියෙන්නේ මේ විදිහට. ඒක උඩ දෙසරක් ටච් කරාට පස්සේ ඔයාලට මේවා කපා ගන්න පුළුවන් මේ විදිහට. ඔයාලට තේරෙන්නේ නැති මං කියන දේ. ඉතින් ඔයාලා මේක කරලාම බලන්න පුළුවන් ලේසියෙන්ම මෙතන සල්ලි හොයන්න පුළුවන්. විඩ්‍රෝල් එකකුත් මම දාලා පෙන්නන්නම්. ඔයාලා මේ විදිහට කපලා මේ පුළුවන් කරගන්න.
ඉතින් යාළුවනේ මං ගේම් එක ටික වෙලා ප්ලේ කරා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන GYME කියලා තියෙන රතු පාටට මේ විදිහට බොක්ස් එක මේ විදිහට තියෙනවා. ඉතින් ඔයාලට එතන බලා ගන්න පුළුවන් 2487යි මගේ එකේ දැන් තියෙන්නේ. ඉතින් දැන් අපි මේක විඩ්‍රෝල් කරන්න යන්. මේ විදිහට ඇඩ් වෙනවා ක්ලෝස් කරගෙන දැන් මම මෙතනින් බෑක් වෙනවා. බෑක් වුණාට පස්සේ ඔයාලට ආයේ මේ විදිහට හෝම් පේජ් එකට යනවා. ඊට පස්සේ ඔයාලට මෙතන ආයේ වොලට් කියන තැනට ගිහින් මේ විදිහට වොලට් කියන තැනට ගියාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට තියෙනවා GWEI කියලා. ඉතින් ඔයාලට එතන තියෙනවා බලා ගන්න පුළුවන් 2487ක් දැන් මගේ ඒවා තියෙනවා. ඉතින් ඔයාලට මෙතන තියෙනවා ක්ලයිම් කියලා මෙතන තියෙනවා නිල් පාට කොටුවක්. ඉතින් ඔයාලට ඒක උඩ ටච් කරලා මෙතන years of මේ විදිහට එකක් තියෙනවා. එතන ඔයාලට ටච් කරන්න තියෙන්නේ. මෙතන තියෙනවා ඔයාලට මැසේජ් එකක් කරලා තියෙනවා ආයෙ ඔයාලට විඩ්‍රෝවල් දාන්න පුළුවන් දවස් 3කට පස්සේ. ඉතින් ඔයාලා ඒකම මතක තියාගන්න. ඔයාලට කරන්න තියෙන්නේ එකපාරම සල්ලි ගොඩක් හොයාගන්න තියෙන්නේ. ඉතින් දැන් මම මේක දානවා years of මම ඒ විදිහට කරාට පස්සේ මගේ ඊමේල් එකට කන්ෆර්මේෂන් ඊමේල් එකක් එනවා කියලා මෙතන මැසේජ් එකක් එනවා. ඉතින් මම මෙතන ඕකේ කරගන්නවා. ඊට පස්සේ දැන් මම මගේ ඊමේල් එකට යනවා. දැන් මම ඊමේල් එකට ආවා. ඔයාලට බලා ගන්න පුළුවන් Coinbase කියලා මේ විදිහට ඊමේල් එකක් ඇවිල්ලා තියෙනවා මට. ඉතින් මේ ඊමේල් එකේ මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාලට. මට දැන් 349ක් ඇවිල්ලා තියෙනවා මේ විදිහට. ඉතින් ඔයාලට මේක දැන් මම ටික දැන් පටන් ගත්තේ. දැන් මම විඩ්‍රෝල් එක දැම්මා. ඉතින් ඔයාලට මේ විදිහට කරන්න පුළුවන්. ඉතින් මම තවත් වීඩියෝ එකකින් ඉක්මනටම මේ වගේ තවත් වීඩියෝ ඉක්මනටම අරගෙන එන්නම්. ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න. මේ වීඩියෝ එක යාළුවෙකුට වටේ කියලා හිතනවා නම් මතක ඇතුව ෂෙයා ගන්න අමතක කරන්න නැතුව. ඔයා channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන් මගේ channel එක subscribe කරන්න. ඔයාගේ දේ මතක ඇතුව බලන්න කමෙන්ට් කරන්න. අපි තවත් දවසක වීඩියෝ ඉක්මනටම හමු. අපි හරිඳු ටෙක් ෂෝ